ඒ වගේම අපේ අනුර කුමාර මහත්මයා JVP නායකතුමා කොහොමද hina වෙන්නේ කියලාත් බලමු. මට මට මට. එතකොට අපේ SB මහත්මයා කොහොමද hina වෙන්නේ කියලාත් බලමු. පිස්සෙක්. එතකොට අපේ රනිල් වික්‍රමසිංහ මහත්මයා කොහොමද hina වෙන්නේ කියලාත් බලමු. My God. Oh my God. Oh my God, darling. එතකොට අපේ ගම්මුදා හදපු අපේ සජිත් ඇමතිතුමා, සජිත් මහත්මයා කොහොමද hina වෙන්නේ කියලාත් බලමු. පියාණන්ගේ නාමෙන්. එතකොට අපේ GL Peiris මහත්මයා කොහොමද hina වෙන්නේ කියලාත් බලමු.